අයිබෝවන් අද වීඩියෝවෙන් මම කතා කරන්න හිතුවා මේ දිනවල බහුලව පවතින මේ කැස්ස සම්බන්ධයෙන්. ඔයාලට වෛරස් වුණ නැත්නම් සිම් රෝගයක් හැදිලා ඊට පස්සේ ඇතිවන මේ කැස්ස දීර්ඝකාලීනව පවතින්න පුළුවන්. ඉතින් ගොඩක් දෙමව්පියන්ට තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ දරුවට දීර්ඝකාලීනව මේ පවතින කැස්ස සම්බන්ධයෙන්. ඉතින් මේ කැස්ස කොහොමද හොඳ කරගන්නේ? ඒ වගේම මේ කැස්සට හේතුව මොකක්ද කියලා අද වීඩියෝවෙන් අපි කතා කරමු. කැස්ස කියන්නේ අපේ ශරීරයේ තියෙන ස්වභාවික ආරක්ෂක යන්ත්‍රණයක්. ඔයාගේ උගුරේ යමක් සිර වුණේ නැත්නම් වෛරස් බැක්ටීරියා යමක් ඔයාගේ උගුර ආසාදනයට ලක් වුණාම අපිට නිරන්තරයෙන්ම මේ කැස්ස කියන තත්ත්වය ඇති වෙනවා. ඉතින් මේ ඔයාට මේ ළඟදී වෛරස් උණක් ඉන්ෆ්ලුවෙන්සා හෝ සිම් රෝගයක් හැදිලා ඊට පස්සේ මේ කැස්සක් පැවතුණා නම් මේ කැස්ස දීර්ඝකාලීනව පවතින්න පුළුවන්. අපි බලමු කොහොමද මේ කැස්ස හොඳ කරගන්න ඔයාට කරන්න පුළුවන් දේවල් කිහිපයක් ගැන. ඉතින් මේ කැස්ස ඇති විට ඔයා මද රස්නේ වතුර වීදුරුවකට ලුණු ටිකක් දාලා උගුර හොඳින් සෝදන්න. ඒ වගේම මද රස්නේ වතුර සෑම විටකම පානය කරන්න. ඒ වගේම ඔයා සිසිල් බීම සිසිල් ಜಾති වලින් වැළකී සිටීමෙනුත් මේ කැස්ස යම් තාක් දුරකට පාලනය කරගන්න පුළුවන්. ඒක වගේම වෛද්‍යවරයෙකුගේ අනුදැනුමකින් යුතුව සිරප් වර්ග ඒ වගේම බෙහෙත් වර්ග ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් වලින් ඔයාට මේ කැස්ස කියන තත්ත්වය ගොඩක් දුරට සුව කරගන්න හැකියාවක් ලැබේවි. ස්තුතියි.